අයිබෝවන් ඔන්න එහෙනම් ඔයගොල්ලෝ මේ The Diary of Kavindu YouTube channel එකේ තවත් vlog එකකින් එකතු වෙන්න යන්නේ. අද වැඩ දෙක තුනක් තියෙනවා. කොරෝනා ප්‍රශ්නත් වෙනවා මග. මොනවා වේද කියන දන්නේ නැහැ. තියෙන්නේ කියලා කාටවත් කරදරයක් නොවෙන්න කියලා තමයි අපේ ප්‍රාර්ථනාව. අද යනවා මේ අපේ ස්කූටියේ තියෙන එකේ මේ ලයිසන් එක. ඒ කියන්නේ ආදායම් බලපත්‍ර ඉවර වෙලා තියෙනවා. ඉතින් ඒක අලුත් කරගන්න යන්න ඕන මාළඹේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට. ඊට අමතරව මාළු වගේක් ගන්න යන්න තියෙනවා. මේ ඉතින් ඒ වැඩවලට යන්න තියෙන හින්දා මට හිතුණා vlog එකක් කරන්න පුළුවන් වෙයි කියලාද. මොකද මම මේ දවස්වල වැඩි vlog කරුන්නේ නැහැ. මොකද ගොඩක් ඇවිදින එක පොඩක් අඩු වෙලා තියෙන මේ දවස්වල. ඉතින් මේ ඒකින්ද vlog කරනවා අඩුයි. සාමාන්‍යයෙන් සත්‍ය දෙකකට එකක් වගේ තමයි vlog එකක් දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. පෞගේ කාලේ 120 ගාලා ඉන්නවා. අර පොඩ්ඩක් ආවනේ එනකොට අරන් ආවා. මේ මට හදන්නේ ලයිසන් එක රිනිවල් කරගන්න අදාළ තැනට ඇවිල්ලා ඉන්නේ. මේ මාර සෙනගක් ඉන්නවා මේ කොරෝනා ප්‍රශ්නත් එක්ක. මම හිතන්නේ ඔක්කොම මිනිස්සු ඇවිල්ලා සෑහෙන වෙලාවක් මට මෙතන ඉන්න වෙයි වගේ. වැඩේ ඉවරයි. වැඩේ කරගත්තා. දැන් යම් බලන්න ගෙවල් පැත්තට. හලෝ. ඒ ලොක් ගන්න කරා. සිරාවට උඩේ. මොකද කරන්න හදලා කිව්වේ? මුත් එක බෑ. ජාතියේ පානේ. මොනවද කියන්නේ? මේමයි කඩුවෙලාවට ඉන්න ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ සොරතා සත්තු හදනවා නම් ඒ කියන්නේ බල්ලෝ පූසෝ ඒ වගේ අය ඒ කට්ටියට අසනීපයක් වුණා එන්න පුළුවන් මෙතනට. මේ කොහෙද නම මොකද? අපෝ ඕන ඇජ්ජලා මේ විදියට මේ කතා කරන්න හරි දක්ෂයි. දැන් මේ වීඩියෝ කරන හින්දා පොඩක් ලැජ්ජාවේ. පොතරාවල තියෙන්නේ මේ පෙට් සෝන් කියලා. ඉතින් ඕගොල්ලන්ගේ සුරතල් සත්තුන් අරන් එන්න කඩුවෙලාවට ඉන්න කට්ටියට ඉතින් මාරම ලේසි. 100 200ක් මම රෙකමන්ඩ් කරනවා. වැඩ ටික කරලා ගෙදර ආවා. ඉතින් vlog එක ඉවර කරන්න කියලා හැදුවේ. vlog එක ඉවර කරන්න කලින් දෙයක් කියන්න හිතුණා. මොකද මේ කොවිඩ් ප්‍රශ්නේ එන හින්දා ආපහු ලංකාවේ ගොඩක් දෙනෙක් අමුතුර බලනවා. දැන් මේ ඔය බ්‍රැන්ඩික්ස් කම්පැනි එකෙන් ආවේ. ඒ ගුණ කර්මාන්තශාලාවෙන් ආවේ. ඉතින් ඒකේ මිනිස්සු දිහා වැඩිදියට බලනවා. ඉතින් අපිට මේ මිනිස්සුන්ට දොස් කියන්න බෑ. මොකද මේ කතා කරන මටත් කොරෝනා තියෙන්න පුළුවන්. මගේ වීඩියෝස් බලන ඔයාලටත් කොරෝනා තියෙන්න පුළුවන්. ඉතින් අපි කවුරුත් දන්නේ නැහැ අපිට තියෙනවද නැද්ද කියන එක. ඉතින් කවුරුත් බලෙන් අසනීප ලෙඩක් බෝ කරගන්නේ නැහැ නේද Tamanට. ඉතින් මේකයි ඔතන බැලුවොත් අපි හැමෝගෙම වැරදි තියෙනවා. ඒ කියන්නේ මම කියන්නේ ඔයාගේ මගේ අපේ ගෙදර කට්ටියගේ හැමෝගෙම මේ ලංකාවේ ඉන්න හැමෝම මේ දෙයට වග කියන්න ඕන. අපව මේක මතුවෙච්ච එකට මොකද අපේ මිනිස්සුන්ට අමතකුණා ඇත්තම කොරෝනා කියලා දෙයක් තිබ්බ කියන එක. ඉතින් ඒ දේවල් එක්ක ඉතින් ආපහු කොරෝනා ඔන්න රැල්ලක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ ප්‍රාර්ථනය ඒ වෙහෙම යටපත් වෙලා ගිහිල්ලා කොවිඩ් හැදෙන කට්ටියට ඉක්මන් සුවය ලැබෙන්න කියලා. එහෙනම් පරිස්සමෙන් ඉන්න ඕගොල්ලෝ අර ටීවී එකේ නිතරම යන සෞඛ්‍ය උපදේශ අනුගමනය කළා. අපි කොවිඩ් පරදවමු.
එහෙනම් ඊළඟ vlog එකකින් හම්බෙමු. මේ vlog එක බලපු ඕගලන්ට ගොඩාක් ස්තුතියි.